ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. ඔයා කැමතිද ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන් ගේම් ගහලා මාසෙට රුපියල් ලක්ෂයක් දෙකක් ලේසියෙන් හොයන්න? මේ සයිට් එකේ නම 888 ස්ටාර්ට්. ඔයා තවමත් මේ සයිට් එකට රෙජිස්ටර් වෙලා නැත්තම් යන්න මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකට ගිහිල්ලා ඒ දාලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට පුළුවන් හරියටම ඇකවුන්ට් එකක් හදාගන්න. ඒ වගේම 888 ස්ටාර්ට් එකට ඩිපොසිට් විත්ඩ්‍රෝ ඉතාමත් විශ්වාසයෙන් කරගන්න මේ දාලා තියෙන WhatsApp එකට මැසේජ් කරන්න. අපි අද කතා කරන්නේ මේ සයිට් එකේ Apple of Fortune කියන ගේම් එක. ඔයා යන්න මේ විදිහට 888 සයිට් එකට ගිහිල්ලා මෙනු බටන් එක ටච් කරන්න. ඊළඟට 888 ගේම්ස් එක ටච් කරන්න. දැන් ඔයාට මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න පුළුවන් Apple of Fortune කියලා. මේ විදිහට සර්ච් කරාම එන මෙන්න මේ ගේම් එක තමයි අපි ප්ලේ කරන්නේ. ඉතින් ඔයාට රුපියල් 100 ඉඳලා මේ ගේම් එකේ බෙට් කරන්න පුළුවන්. ඇකවුන්ට් එකේ තියෙන බැලන්ස් එක අනුව ඔයාගේ බෙට් එකට දාන ගාන තීරණය කරන්න. මං දැන් රුපියල් 1000ක් බෙට් එකට දානවා. මේ විදිහට ඔයාගේ බෙට් එකට දාන ගාන දාලා ප්ලේස් එක බෙට් ටච් කරන්න. හරි. ඊළඟට දැන් මෙතන බලා ගන්න පුළුවන් 1.23, 1.54 ඒ වගේම උඩම තියෙනවා 27.97. ඉතින් මේ 27.97 කියන එකට අපි මේ ගේම් එක හරියට ප්ලේ කරොත් අපිට 27000ක් වෙනකල් ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. හරි. දැන් මෙතන තියෙනවා මේ කොටු පහක් හරස් අතට. ඉතින් මේ එක කොටුවක තියෙනවා කුණු වෙච්ච ඇපල් ගෙඩියක්. අපි ඒ කුණු වෙච්ච ඇපල් ගෙඩිය නැතුව හොඳ ඇපල් ගෙඩියක් තියෙන එකක් මේ විදිහට තේරුවොත් අපිට ඔයා දකින්න ඇති දැන් මගේ කරන්ට් විනින් එක 1230යි. මට ප්‍රොෆිට් එක රුපියල් 230ක් ආවා රුපියල් 1000ට. ඒ කියන්නේ මෙතන 1.23 ගුණයකින් මගේ බෙට් එකට දාපු ගාන වැඩි වුණා. හරි. නැවත මෙතන 1.54 ගුණයකින් අපේ ප්‍රොෆිට් එක වැඩි කරගන්න පුළුවන්. මෙතනිනුත් කුණු වෙච්ච ඇපල් ගෙඩිය නැතුව මෙතනින් හොඳ ඇපල් ගෙඩියක් තෝරගත්තොත් අපි හදිස්සිය හරි කුණු වෙච්ච ඇපල් ගෙඩියක් තේරුවොත් අපේ මේ දාපු 1000ත් අපිට නැති වෙනවා. ඉතින් ඉවසීමෙන් මේ වැඩේ කරන්න. ඒ ඇපල් ගෙඩියත් හොඳයි. දැන් මට 1540ක් විදිහට ප්‍රොෆිට් එක වැඩි වුණා. නැවතත් 1.93 ගුණයකින් ප්‍රොෆිට් එක වැඩි වුණා. රුපියල් 930ක් මට දැන් ප්‍රොෆිට් එක ආවා. ඔයා දකින්න ඇති 2410ක් විදිහට මගේ ප්‍රොෆිට් එක වැඩි වුණා. ඊළඟට 4.2. ඉතින් මං මෙතෙන්ට යන්න ගිහිල්ලා හදිස්සියේ හරි කුණු වෙච්ච ඇපල් ගෙඩියක් සෙට් වුණොත් මගේ ගාන මට නැති වෙනවා. ඒ හින්දා වැඩි තණ්හාව නැතුව ටේක් විනින් දීලා මගේ ප්‍රොෆිට් එක මගේ මේන් බැලන්ස් එකට ගන්නවා. නැවතත් ප්ලේ බටන් එක ටච් කරලා මේ විදිහට ටච් කරා. නැවත 1.54ට ගියා. ඒකේ ඔයා දකින්න ඇති අන්තිමට මට මොකද්ද වුනේ? මගේ දාපු රුපියල් 1000ත් මට නැති වුණා. ඒ කියන්නේ එතන තිබ්බේ කුණු වෙච්ච ඇපල් ගෙඩියක්. මේක සුපිරිම ගේම් එකක් ඔයා try කරලා බලන්න. අනිවාර්යෙන් යටින් කමෙන්ට් එකක් දාන්න හැමෝටම සුබ දවසක්.